අයිබෝන වලට සුබ දවසක්. ඔන්න ඉතින් ඔයාලට බත් කාලා කන්න ගන්න ඩෙසර්ට් එකකට ගොඩාක් ගැලපෙන රසම රස කෑමක් තමයි අද මම වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඒ වගේම තමයි මේක විනාඩි 5ක් 10ක් ඇතුළත ඔයාලට ඉක්මනින්ම හදාගන්න පුළුවන්. ඉතින් ඩෙසර්ට් එකකට විතරක් නෙමෙයි ඔයාලට උදේ ආහාරයකට ගන්නත් පුළුවන්. චූටිම බබාලට මාස 8 ඉඳන් චූටිම දරුවන්ට දෙන්නත් පුළුවන්. ඉතින් අමතර ආහාර පුරුදු කරන වයසේ චූටි දරුවන්ට ඉතාමත්ම සුදුසු පෝෂණීය ආහාරයක්. දියවැඩියාව කොලෙස්ටරෝල් අඩු කරනවා. ඉතින් මේක අද මම හදන්නේ පැණි රසට. දියවැඩියාව තියනා ඉන්නවා නම් සීනි දාන්න නැතුව හදාගන්න. ඉතින් ඔයාලට මේක හදාගත්තාම ඉතේ යෝගට් අයිස්ක්‍රීම් වලටත් වඩා රසයි කියලා මේ විදිහට හදාගත්තාම කුරක්කම් පිටි වලින් තමයි හදන්නේ. ඉතින් අපි එමු දැන් වීඩියෝ එක බලන්න. ඉතින් පුංචි මතක් කිරීමක් තියෙනවා මගේ channel එකට ඔයා අලුත් එක්කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. මම මෙතන අරගත්ත පොල් කිරි මිලි ලීටර් 500ක් විතර. ඉතින් ඔයාලට මේකට තනිකර මිටි කිරි ගන්නත් පුළුවන්. ඒ කියන්නේ පළවෙනි සැරේ කිරි, ඒ වගේම දෙවෙනි සැරේ කිරිත් එක්ක එකතු කරලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේකට අපි ලුණු සීනි දාගමු. දැම්මම ලුණු තේ හැඳි කාලක් විතර දාගත්තා. ඊට පස්සේ සීනි. සීනි වලගේ රස අනුව දාගන්න. මම මේස හැඳි තුනක් දාගත්ත පුරවලා ඉතින් දිය කරලා බැලුවා මම. ඉතින් ටිකක් මදි වගේ මේක ටිකක් පැය රසට කනකොට තමයි රස. තව මම මේස හැඳි දෙකක් විතර දාගත්තා. දාලා හොඳට දිය කරගන්නවා. ඊට පස්සේ කුරක්කම් පිටි මේ තියෙන්නේ. මම කුරක්කම් පිටි කුරක්කම් ඇටගෙනලා සෝදලා වේරලා ගෙදර කොටා ගන්නවා ග්‍රයින්ඩරේ. එතකොට අපිට පිරිසිදු කුරක්කම් පිටි හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට බෝතලයකට දාලා තියලා උණතරම් කල් තියාගෙන අපිට කෑම බීම හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කුරක්කම් පිටි මේස හැඳි දෙකක් මේකට දාලා දිය කර ගන්නවා. එකක් දාලා දිය කළා. ඉතින් කෝප්පෙ ටිකක් මදි හැලෙන්න වගේ යනවා. මම ලිපේ තියෙන භාජනයටම දාගත්තා. ඊට පස්සේ දාලා තව මේස හැඳක් දාලා හොඳට දිය කර ගන්නවා. කලවම් කරලා කරලා ඊට පස්සේ ඒ විදිහට කලවම් කරලා මම මේක පැත්තකින් තියලා මේක රස කරගන්න අපේ ගෙදර තිබුණු ද්‍රව්‍ය ටිකක් තමයි මම අරගත්තේ. ඉතින් මම සුදු තල තිබිලා මේස හැන්දක් අරගත්තා. ඒ වගේම මිදි මිදි ටිකකුත් අරගත්තා. රටේඉඳි රටේඉඳිත් ගෙඩි පහක් විතර ගත්තා. ඉතින් මේවා ඔක්කොම තියෙන්න ඕනේ කියලා අනිවාර්ය නැහැ. මම අපේ ගෙදර තිබුණු හින්දා ගත්තේ. ඔයාලට මේකට කජු දාගන්නත් පුළුවන්. ඉතින් මේවා දාන තරමට තමයි මේක හැබැයි රස. ඉතින් මොකුත්ම නැත්තම් රටේඳි ටිකක් අදා ගන්න. ඉතින් ගොඩක් රස රටේඳි දාලා මේක හදපුවම ඊට පස්සේ මම කුරක්කම් පිටි මිශ්‍රණේ ලිපේ තියලා ලිප් ඔන් කරලා මේක හැඳි ගා ගන්නවා. හරිම ලේසි. විනාඩි 5ක් යනකොට මේක ඔයාලට ලස්සනට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ හැඳි ගන්නකොට විනාඩි 3ක් 4ක් යනකොට ඔන්න කැටි වීගෙන එනවා. ටිකක් ඝන වේගෙන හොඳට හැඳි ගන්න නොකඩවා. ටිකක් ලිප වැඩි කරලා තියාගත්තර කමන්න. ඊට පස්සේ මේ විදිහට ඝන වෙනකොට ලිප හොඳටම අඩු කරන්න. ඊට පස්සේ මම මේ විදිහට කැටි වීගෙන එනකොට රටේඳි ටික දාගත්තා. දාලා ටක් ගාලා මේක ලිපෙන් දැන් අයින් කරගන්න වෙලාව. මොකද මේක ගොඩක් වෙලා තිබ්වොත් එහෙම කැටි වෙනවා. අපිට ඩෙසර්ට් කප් එකකට දාලා කන්න බැරි විදිහට කැටි වෙයි. ඒ හින්දා මම රටේඳි ටික දාලා ඉක්මනින්ම අයින් කරගත්ත ලිපෙන් අයින් කරගෙන හොඳට කලවම් කර කර ඊට පස්සේ මම තර ටිකකුත් දාගත්තා මේකට. මේ තියෙන සුදු තල වලට තල ටික බෙදලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ හොඳට කලවම් කරලා මේක නිවෙන්න තියන්න ඕනේ. ඉතින් තියලා ෆ්‍රිජ් එකේ දාලා ගත්තොත් ඉතින් ගොඩක් කූල් එකට රසට කන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මම ඩෙසර්ට් කප් එකකට දා ගන්නවා. දැන් ඉතින් නිවිලා තියෙන්නේ. ඊට පස්සේ දාලා උඩින් මිදි ටිකකුත් දා ගන්න පුළුවන්. ඒ වගේම කජු උනත් මේක දා ගන්න පුළුවන්. ගොඩාක් රසයි. කඩවල වලින් මුකුත් ගේන්න ඕනේ නැහැ. අයිස්ක්‍රීම් යෝගට් මේ වගේ දෙයක් ඔයාලට හදලා දෙන්න පුළුවන් චූටි දරුවන්ට උනත්. චූටිම දරුවන්ට ඔයාලා සීනි හැම දානකොට ලුණු හැම දානකොට එයාලට දෙන්න නැත්නම් ඒවා දාන්න එපා. ඉතින් රටින්දි ටිකක් පොඩි චූටියට පොඩි කරලා දාන්න ඒගොල්ලන්ට. ඒ වගේම තල හැම දෙන්නේ නැත්නම් දැම්මම දෙන්න එපා. ඉතින් ඒක ඔයාලා දෙන ආහාර අනුව මේවා කරගන්න. ඉතින් කුරක්කම් පිටි මාස 8 ඉඳන් චූටි දරුවන්ට හඳුනලා දෙන්න පුළුවන්. ඉතින් වරත් හදලා බලන්න මගේ වීඩියෝ එක හොඳයි නම් වෙනද වගේම ලයික් එකක් දාලා අදහසක් ලියන්න. සබ්ස්ක්‍රයිබ් කරපළ නැති එක්කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා එකතු වෙන්න. ගිහින් එන්නම්. සුබ දවසක්. නිරෝගී දිව්‍යක් වල සියලුම දෙනාට.